No wonder පුදුමයක් නෙවෙයි. No wonder පුදුමයක් නෙවෙයි. Nothing much එච්චර දෙයක් නෑ. Nothing much එච්චර දෙයක් නෑ. Walk slowly හෙමින් ඇවිදින්න. Walk slowly හෙමින් ඇවිදින්න. Sit properly හරියට වාඩි වෙන්න. Sit properly හරියට වාඩි වෙන්න. Stay here මෙතන ඉන්න. Stay here මෙතන ඉන්න. Completely wrong සම්පූර්ණයෙන්ම වැරදි. Completely wrong සම්පූර්ණයෙන්ම වැරදි. Come later පස්සේ එන්න. Come later පස්සේ එන්න. Me neither මමත් නෑ. Me neither මමත් නෑ. Need more තව ඕනෙද? Need more තව ඕනෙද? Think twice දෙපාරක් හිතන්න. Think twice දෙපාරක් හිතන්න. Mind you හිතට ගන්න. Mind you හිතට ගන්න. Always be honest හැමතිස්සෙම අවංක වෙන්න. Always be honest හැමතිස්සෙම අවංක වෙන්න. It takes time ඒකට වෙලාව යනවා. It takes time ඒකට වෙලාව යනවා. I want to talk මට කතා කරන්න ඕනේ. I want to talk මට කතා කරන්න ඕනේ. What do you like to eat? මොනවද ඔයා කන්න කැමති? What do you like to eat? මොනවද ඔයා කන්න කැමති? Are you hungry now? ඔයාට දැන් බඩගිනිද? Are you hungry now? ඔයාට දැන් බඩගිනිද? Call me if you need. ඔයාට ඕන නම් මට කෝල් කරන්න. මට ඇහුනේ නෑ. I didn't hear. මට ඇහුනේ නෑ. What did you say? මොකක්ද ඔයා කිව්වේ? What did you say? මොකක්ද ඔයා කිව්වේ? I don't know what you mean. මම දන්නේ නෑ ඔයා අදහස් කරපු දේ. I don't know what you mean. මම දන්නේ නෑ ඔයා අදහස් කරපු දේ. I don't know what to say. මම දන්නේ නෑ මොකක් කියන්නද කියලා. I don't know what to say. මම දන්නේ නෑ මොකක් කියන්නද කියලා. How much time it will take? ඒකට කොච්චර වෙලාවක් යයිද? How much time it will take? ඒකට කොච්චර වෙලාවක් යයිද? Has someone come? කවුරු හරි ඇවිල්ලාද? Has someone come? කවුරු හරි ඇවිල්ලාද? I don't need your advice. මට ඔයාගේ උපදෙස් ඕන නෑ. I don't need your advice. මට ඔයාගේ උපදෙස් ඕන නෑ. Forget it will you. ඒක අමතක කරන්නකෝ. Forget it will you. ඒක අමතක කරන්නකෝ. Nothing will happen. මොකුත් වෙන්නේ නෑ. Nothing will happen. මොකුත් වෙන්නේ නෑ. I am not sleepy. මට නිදිමත නෑ.
I'm not sleepy. මට නිදිමත නෑ. I want that. මට ඒක ඕන. I want that. මට ඒක ඕන. Never mind. කමක් නෑ. Never mind. කමක් නෑ. You can ask him later. ඔයාට එයාගෙන් පස්සේ අහන්න පුළුවන්. If you have something to say, say it. ඔයාට මොනව හරි කියන්න තියෙනවා නම් කියන්න. If you have something to say, say it. ඔයාට මොනව හරි කියන්න තියෙනවා නම් කියන්න. Can you hear me? ඔයාට මාව ඇහෙනවද? Can you hear me? ඔයාට මාව ඇහෙනවද? Don't give up even if it's too hard. ඒක කොච්චර අමාරු වුණත් අතාරින්න එපා. Don't give up even if it's too hard. ඒක කොච්චර අමාරු වුණත් අතාරින්න එපා. How much are you paid? ඔයාට කීයක් ගෙවනවද? How much are you paid? ඔයාට කීයක් ගෙවනවද? It's none of your business. ඒක ඔයාට අදාළ දෙයක් නෙවෙයි. It's none of your business. ඒක ඔයාට අදාළ දෙයක් නෙවෙයි. Fill out this application form. මේ අයදුම්පත පුරවන්න. Fill out this application form. මේ අයදුම්පත පුරවන්න. How many people are there in your family? ඔයාගේ පවුලේ කී දෙනෙක් ඉන්නවද? How many people are there in your family? ඔයාගේ පවුලේ කී දෙනෙක් ඉන්නවද? It can't be my fault. ඒක මගේ වරද වෙන්න බෑ. It can't be my fault. ඒක මගේ වරද වෙන්න බෑ. What's your opinion? මොකක්ද ඔයාගේ මතය? What's your opinion? මොකක්ද ඔයාගේ මතය? There's no doubt. කිසිම සැකයක් නෑ. There's no doubt. කිසිම සැකයක් නෑ. Are you staying here tonight? ඔයා අද රෑ මෙහෙ ඉන්නවද? Are you staying here tonight? ඔයා අද රෑ මෙහෙ ඉන්නවද? How much time do we have? අපිට කොච්චර වෙලාවක් තියෙනවද? How much time do we have? අපිට කොච්චර වෙලාවක් තියෙනවද? You can call me anytime. ඔයාට පුළුවන් ඕන වෙලාවක මට කෝල් කරන්න. You can call me anytime. ඔයාට පුළුවන් ඕන වෙලාවක මට කෝල් කරන්න. That's not right. ඒක හරි නෑ. That's not right. ඒක හරි නෑ. You're avoiding me. ඔයා මාව මග හරිනවා. You're avoiding me. ඔයා මාව මග හරිනවා. Whatever you say. ඔයා කියන ඕන දෙයක්. Whatever you say. ඔයා කියන ඕන දෙයක්. That is mine. ඒක මගේ. That is mine. ඒක මගේ.